ඔයාලා ඉස්සෙල්ලාම Google Chrome එක open කරගෙන new tab එකක් අරගෙන search කරන්න ඕනේ Canva කියලා. ඊට පස්සේ අර Canva කියලා search කරාට පස්සේ මෙතන දෙවෙනි ඉඩ තියෙනවා Canva කියලා එකක්. පළවෙනි එක තියෙන add කියලා. ඔයාලා දෙවෙනි එක Canva කියන එක click කරන්න ඕනේ. ඊට පස්සේ ඔහොම ටිකක් load වෙලා මෙන්න මෙහෙම screen එකකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙනවා video එකක්, Instagram post, presentation, poster, logo, YouTube thumbnail. ඔයාලා මෙතන YouTube thumbnail කියන එක තෝරගන්න ඕනේ. තව තියෙනවා flyer, Facebook post, card, Instagram story, banner. ඔයාලට ගොඩක් මෙතන තියෙනවා. ඔයාලා මෙතන YouTube thumbnail කියන එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට new tab එකක් මෙහෙම load වෙයි. ඊට පස්සේ ඔයාලට මෙතන templates ටිකක් එයි. ඔයාලට මෙතන templates ටිකක් එයි. ඒකේ තියෙන විදිහට තමයි ඔයාලා මේ තෝරගන්න ඕනේ. මෙතනින් ඔයාලා template එකක් තෝරගත්තා නම් හරි. ඔයාලා කලින් recently use කරපුවා මෙතන තමයි ඔයාලට පෙන්නන්නේ. තාම මෙතන ඔයාලට ගොඩක් templates දීලා තියෙනවා. ඔයාලට ඕනි එකක් use කරන්න පුළුවන්. මම මෙතන එකක් තෝරගෙන හදලා පෙන්නන්න. ඊට ඔයාලා මෙතන සමහර ඒවා අපිට free නෙවෙයි. ඒකේ මේ pro අයට විතරයි use කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙතන මේ pro කියලා ඔටුන්නක් වගේ එකක් තියෙනවා. ඔයාලා ඒක ක්ලික් කරන්න ගියොත් ඔයාලට එන්නේ සල්ලි දීලා ගන්න ඕනේ ඒවා. එතකොට මෙතන free ඒවා තියෙන්නේ. ඔටුන්නක් එහෙම යටින් නැති ඒවා තමයි free අපිට තියෙන්නේ. එතකොට අපි මෙතනින් බලමු. මෙතන තියෙන්නේ free ඒවා ගොඩක්. see all කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන templates වලට පේනවා. මම මෙතනින් එකක් තෝරගන්නම්. ඊට පස්සේ ඔන්න ඔහොම තමයි ඉන්නේ. ඊට පස්සේ ඉතින් ඔයාලට මේකේ Canva කියලා එකක් මේ පෙන්නනවා. ඒක නැති කරගන්න ඕන නම් ඉතින් අපිට සල්ලි දීලා ගන්න දෙන්නේ. හැබැයි මේකේ සමහර ඒවා වගේ වෙන්නන්නේ නැහැ. මම ඔයාලට මම හදපු එකක් පෙන්නන්නම් කලින්. මේ තියෙන්නේ ඒකේ Canva කියලා පෙන්නන්නේ නැහැ. ඒ සමහර ඒවා වගේ අපිට පෙන්නන්නේ නැහැ. ෆෝන් වල මේකේ Canva app එකක් තියෙනවා. ඒකෙනුත් ඔයාලට පුළුවන්. ඒක ඉතා ලේසි මේ වෙබ් එකකින් යනවට වඩා. අපි මේක හදලා බලමු දැන්. අපි මෙතන සිංහලෙන් ටයිප් කරමු. මෙතන ඉංග්‍රීසියෙන් ටයිප් කරන්න. මෙන්න මෙතන ටච් කරලා ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ මේ සයිස් එක හදාගන්න මෙතනින් මෙහෙම ඇඩ්ජස්ට් කරලා අපි ගන්න පුළුවන් වාක්‍යයක් විදිහට නැත්නම් කැඩිලා කැඩිලා එන්නේ. ඊට පස්සේ දාගන්න පුළුවන් මේක තව තැනකට මෙහෙම අපිට ගෙනියන්න පුළුවන්. ඔයාලට මේක අවශ්‍ය ප්‍රමාණයට විශාල කරගන්න පුළුවන්. ඊට මේක තැනට හරියට තැනට දාමු.
මෙන්න මේක මෙතනින් ගිහින් තියමු. ඊට පස්සේ ඔයාලට තව එකක් මෙතන තියෙනවා. ඔයාලට මේකේ ගොඩක් thumbnail වෙනස් වෙන්නේ. ඔයාලට මෙතන ගොඩක් මෙතන පෙන්නනවා. ඔයාලට ඕන එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන මගේ channel එකේ නම ගහන්න. මෙතන ඔයාලට කැමති කරුණක් දාගන්න පුළුවන්. මේකේ කියලා තියෙන ඒවා ඕනේ. ඔන්න එහෙම දාලා ඔයාලට මේකත් කොහෙන් හරි ගිහින් තියන්න පුළුවන්. ගෙනියනවා නම් ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා අප්ලෝඩ්ස් කියලා එකක්. ඊට පස්සේ ඔයාලට එතනින් තෝරගන්න තියෙන්නේ ඔයාගේ කම්පියුටරේ තියෙන ඉමේජ් එකක්. ඔන්න ඔහම අපිට පුළුවන් මේකේ ඉමේජ් එක තියාගන්න. ඔයාලගේ channel එකේ ඉමේජ් එක, channel එකේ logo එක ඔයාලට මෙතන දාන්න පුළුවන්. තාම මෙතන තියෙනවා අප් ටෙම්ප්ලේට්ස් එකට පල්ලෙහාන් එකක්. ඔයාලට එතන තියෙනවා lines, shapes, graphic, photos එක මෙතනින් ඔයාලට ගන්න පුළුවන්. මෙතන ටෙස්ට් කියලා දෙනවා මෙතනින්. ඔයාලට මෙතනින් තියෙනවට වැඩිය අමතර ඒවා තියෙනවා. ඔයාලට මෙතනින් ගන්න පුළුවන්. තව මෝ කියලා එකක් තියෙනවා. මෙතන ඔයාලට background එක change කරන්න පුළුවන්. වකු ස්ටයිල් වෙනස් කරන්න පුළුවන්. audio video clip දාන්න පුළුවන්. එතකොට මෙතන ගොඩක් මෙතන YouTube එකට තමයි මේ මම thumbnail එකක් හදුවේ. එහෙනම් අපි අදට අපේ වීඩියෝ ඉවරයි. මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන ආයෙත් NPH Pro YouTube channel එකත් එක්ක එන්නම්.